මේ දවස්වල වැඩිපුර වේට් කරන්නේ නෑ හිතුණා ඉතින් දැන් පොඩ්ඩක් මේ දවස් ටිකේ අර මගේ නෑ නෑ සුරජ් අයියා නුවරනේ යකඩ තලන වලව්වට යන්නේ ඇයි කියලා අහන්න නෑ එහෙම දහන්නනේ හා අර නුවර එහෙම දහන්නේ ඒ නුවර නුවර වැඩිපුර ගාලේ කොළඹ ඉන්නේ නුවර කට්ටිය කියන්නේ මේ ජිම් එකට යකඩ තලන වලව්ව කියලා අපි දෙන්නම නුවර එහෙම නයි කිව්වේ නෑ වලව්වට ගිහිල්ලා වැඩ කරන විදිය ඕගලන්ට දැන් බලා ගන්න පුළුවන්. දිගටම යන්න මොකද මගේ යාළුවෙක් කිව්වේ හා කවුද කියන්නේ දන්න නර්මදගෙන් තමයි අහන්නේ කවුද කියන්නේ දිගටම වේට්ස් කරන්න මේ ජිම් යන්න මොකද මගේ යාළුවෙක් ඉන්න හැමදාම පරණ පින්තූර බල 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 හරියට දුක් වෙනවා මේ බලන්න මේ බලන්න කිය කිය හැබැයි ආපු වෙලේ ඉඳලා හොඳට කනවා අයියා දිගටම කන්ටිනියු කරන්න ඒ විස්තර අපි කතා කරමු ආ කඩින් පෙන්නන්න පුළුවන්ද මම කඩින් පෙන්නන්න ලැගිල්ල